පාස්කු ප්‍රහාරයේ 300ක් මරපු එක අමතක කරවලා, 500ක් තුවාල කරපු එක අමතක කරවලා ඇප ගන්න දැන් කෙඳිරි ගානවා. පස්ස පැත්ත රිදෙනවයි කියනවා. බෙල්ල වැල දාගන්න හිතෙනවයි කියලා කියනවා. වසර පහක සර්විස් ඩීමෝ වෙතින් සම්පූර්ණයෙන් නොමිලේ. වැඩි විස්තර සඳහා අමතන්න. දැන් අත්අඩංගුවට අරගෙන දවස් කිහිපයක් ගියාට පස්සේ සුරේෂ් සලේ කියනවා දැන් එයාට බෙල්ලේ වැල දාගන්න හිතෙනවා, මැරෙන්න හිතෙනවා, හරිම අමාරුයි, ඩිප්‍රෙෂන් හැදිලා කියලා. අපිට හිතෙනවා මේක හරිම විහිළු සහගත තත්ත්වයක්. ඒකට හේතුව තමයි පහුගිය 2022 අවුරුද්දේදී වුණු අරගලයෙන් පස්සේ අපිව අත්අඩංගුවට ගත්තා. අපිව අත්අඩංගුවට අරගෙන අපිට චෝදනා ගොඩක් දාලා අපිව හිර කරා ත්‍රස්තවාදය වැළැක්වීමේ පනතෙන්. ඒ පනතෙන් රනිල් වික්‍රමසිංහ හිර කරලා දේශබන්දුලා ඒකට සහාය දීලා සුරේෂ් සලේලත් ඒකේ එක කොනක හිටියා. ඒගොල්ලෝ අපිව දැම්ම අඳුරු කාමරවලට. අඳුරු කාමරවලට දාලා හුස්ම ටිකක් ගන්න බැරි වෙන්න, හුලං වදින්න බැරි වෙන්න, එළිය ටිකක් එන්නේ නැති වෙන්න, දාඩිය දාලා කුණු වෙන්න ඇරලා තිබුණේ. කන්න බොන්න ටික හරියට දුන්නේ නෑ. නිදා ගන්න පැදුරක් රෙදි කඩමැල්ලක් දුන්නේ නෑ. මේ ඔක්කොම ටික කරලා ඉවර වෙලා පුළුවන් තරම් ඒ පීඩාව තව බොහෝ ගොඩකට දුන්නු. අපිට දුන්නු. අපිව ඝාතනය කරන්න සැලසුම් කරපු හැබැයි මිනිස්සුන්ගේ විරෝධය නිසා කරගන්න බැරි වුණු සුරේෂ් සලේලා දැන් කෙඳිරි ගානවා ඇප ගන්න. පාස්කු ප්‍රහාරයේ 300ක් මරපු එක අමතක කරවලා 500ක් තුවාල කරපු එක අමතක කරවලා ඇප ගන්න දැන් කෙඳිරි ගානවා. පස්ස පැත්ත රිදෙනවයි කියනවා. බෙල්ල වැල දාගන්න හිතෙනවයි කියලා කියනවා. ඒ නිසා මේක හරිම විහිළු සහගත කාරණයක්. ඒ නිසා මේක මේ රටේ ජනතාව වගේම රාජ්‍ය නිලධාරීන්, ඒ වගේම ආරක්ෂක අංශයේ අය හොඳින් දැනගන්න ඕන තත්ත්වයක්. දේශපාලඥයෝ තමන්ව පාවිච්චි කරනවා තමන්ගේ බල හුවමාරුවන් වෙනුවෙන්. තමන්ගේ බලය ආරක්ෂා කරගන්න. ඔබ හොඳට මතක් කරලා බලන්න පහුගිය කිය කාලේ හිටපු පොලිස්පතිලා සේරම හිරේ ගියා. බුද්ධි අංශ ප්‍රධානියෝ සේරම හිරේ ගියා. ඒ වගේම ආරක්ෂක අංශවල ඉන්න ප්‍රධානියෝ ගොඩක් අය අත්අඩංගුවට පත් වුණා. ඇයි? ඒ හැම කෙනෙක්ම හැම දේශපාලන පෙරළියකම දේශපාලඥයෝ පිටිපස්සේ හිටියා. ඒ නිසා මහින්ද රාජපක්ෂලාගේ කඳවුර බලයට ගේන්න, ඒ වගේම ගෝඨාභය රාජපක්ෂ බලයට ගේන්න නිශ්චිතවම සුරේෂ් සලේ දේශපාලන ගේම් එකක ඉඳලා තියෙනවා. ඒ ගේම් එක ඉටු කරගන්න මිනිස්සු 300ක් මරලා තියෙනවා. මරන්න සැලසුම් කරලා තියෙනවා. බෝම්බ ගහන්න සැලසුම් කරලා තියෙනවා. මිනිස්සු 500ක් තුවාල කරලා තියෙනවා. ඒ නිසා මේ විමර්ශන ඉදිරියට යන්න ඕන. සුරේෂ් සලේගෙන් ටික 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 කරුණු එළියට ඇවිල්ලා ඒවා ඔප්පු වෙන්න පටන් ගද්දි අර සින්දුවේ මලිත්ත ගහද්දි චංචලා අඬනවා වගේ දැන් රාජපක්ෂ කඳවුරත් එක් වෙලා තියෙනවා. දැන් සුරේෂ් සලේගෙන් කරුණු එළි වෙනවා. ඒවා ටික ටික එළියට එද්දි රාජපක්ෂ කඳවුර අඬන්න පටන් ගන්න දෙනවා. මොකද්ද සම්බන්ධය? සලේට ගහද්දි ඇයි රාජපක්ෂලා අඬන්නේ? සලේගෙන් තොරතුරු එද්දි ඇයි නාමල් රාජපක්ෂලා කෑ ගහන්නේ? ඒ නිසා හරි පැහැදිලි සම්බන්ධය එළිදරව් වෙමින් තියෙනවා. සලේගේ දේශපාලන ගේම් එකේ බලපෙරළියට සම්බන්ධ ගේම් එකේ තොරතුරු එළි වෙනකොට දැන් රාජපක්ෂ කඳවුරත් කලබල වෙලා තියෙනවා.